සුපදසක් පිගෙන විබෙක් ගප් චනලකට ඉති ගුණම මදත් පට හල තිනවා අලුත්තුළු ටියටරල් ඩික ෆිල්මෝරා ලෙවන්න ගැන ඉතින් අද අපි බලම් කොහොමද ෆිල්මෝරා ලෙවන්න එක ලේසියම් මෙන්න මේ වගේ ටෙක්ස් ෆෙක්ස් දෙකක් හදාගන්න කියලා දිම හරිම ලේසි තිමට බලලා ගෙන ගන්න පුළුවන් තොට ඔගලන්ට පුළුවන් ඔගලන් විඩියෝස්වල්ට ටයිටල්ස්වල්ට වගේ මේ ටෙක්ස් ෆෙක්ස් ියස් කරලා ඔගලඟ වීඩිය එක පොලිටි කරගන්න ඉතින් මේටිය බලන කලින් තම මේ චන සබස්කප් කරනත දැම ගල පලසිට සබස්කබන්න ලික් කල බෙල්ලක නොටිකේෂන් ඔල් දානත මන්දාන මෙන්න මේ වගේ අලුත් අලුත් වීඩියස් ඔයා ගවටම ගන්න ගන්න පුළොගෙන එන අපි වැඩිකතම අප වීඩියකට ම ලෝජිසන්නයි එන අපි අපේ සුපුරුදු පරිදි ෆිල්මෝරා ලෙවන් සොෆ්ට කෝපන් කරගමු මුති මේකට මම ස්ටොක් මීඩියකින් වීඩිය එක ඩවරුට් කන් තිනවා එක ටයිම් ලයිට දාගන්න මේ විදිහට ඊලකට අපිට ඕන මේකට ටයිටල් එක මොකද මේක රිපල් ටෙක්ස්ට ෆෙක්් කියල තමා කියන්නේ ඒකන්නේ වත්තුර වගේ ඇනිමේෂන් වෙන ටෙක්ස්ට ෆෙක්් එකත් තම හදන්න පතන් ටයිටල් එකට ගහම ම ගන්න ඩිෆෝල් ටයිටල් කියලා ඩිෆෝල් ටයිටල් එක අපි දාගන්න තුන්ගනි ලේරකට ඊළකට අප යනවා මීඩියවල්ට කියලා සාම්පල් කල කියන එක බ්ලක් කලල එකක් දාගන්න අපේ ටයිටල් එකට යට ලේරයකි දාලා අපි මෙත්තන ටයිටල් එක ටයිප් කරගන්නවට ඕන ටෙක්ස්ට එක මෙතන දාගන්නවා වෝට කියලා දාගන්න මම බෝල් කරගන්න තා පොඩ්ඩක් ගොඩක් බෝල්ඩ් වෙච්ච ටෙක්ස්ට එකත් තෝරගෙන එකට දාගන්නවා අපට හෙම තිබොත් ගොඩක් ලේසි වෙන්න නිසා වැඩේට දාගෙන මම මේක ෆොන්් සයිස් වැඩි කරගන්නවා 150ට දාලා ඕකේ කරගන්න ඕකේ කරගෙන අපිට පුළුවන් මෙතන පේනවා ස්නප් ෂොට් අයිකරන එක එක කලික් කරගන්න මේක ස්නප් ෂොට් එක ගහගන්න ඕනේ ඊට පස් අපි මෙන්න මේ දෙක ඩිලිට් කරගන්න ටයිටල් එකයි බ්ලක් ලේර එකයි බස් අපේ ස්නප් ෂොට් එක දාගන්න මේ විදිහට දෙවුණු ලේර එකට තාගෙන එක අපේ විඩිය ඩියරේෂන් එකට අවශ්‍යගන්ට ඇදගන්නවා ඊට පස්සේ අපි මේක ඩබ කලික් කරලා යන්න ඕනේ ඉමේජල බේසික් සටිං වල්ට බේසික් වලට ගහිලා බ්ලෙන්ඩි මෝඩ් එක දාගන්න ඕනේ ලයිට් කිය ටයිටන් දාලා ඒ ඕකේ දෙනවා ඊට පස්ස අපි ඉෆෙක්් වල්ටන ඉෆෙක්් වලින් අපි වෝට කියලා සර්ච් කරගන්නවා මොද ෆෙක්් එක නම තියනෙත් වෝට කියලා ඔකොල්ලොන් ඉටන් කනෙක්ෂන් එක කනෙට් කර තියන් කියලා බලන්න අනිවාරයෙන්ම ඉතින් ඕටක සර්ච් කර පස මෙන්න විදිරෙන ෆෙක්් ෝට කියලා මේක අපි ඩ්‍රගන් ඩොප් කරගන්න අපි ස්නප් ෂොට් එකට පසට පේනවා ටෙක්ස්ටික වෙනසක් වුණා පස අපි ආයි මේක ටබ කලික් කරලා බේසික් එකින් යනවා ඉෆෙක්ස් වලට ඉෆෙක්් වලට ගිහිල්ල මේක එම්බෝස් කියන එක සීරෝ කරගන්නවා ස්ටෙප්ස් කියන එක අපි තුනයි කියලා දාගන්නවා මොකද මේක ඒවගේ වැලිවෙකත් දාගත් තාමතම සාමාන්‍යෙන් වෝට ඉෆෙක්් එක වගේ එන්නේ තිංවට ප්ලේ කලා පෙන්න්න නන්දයි පින්වල්ට පේන මෙතන ඉෆෙක්් එක ලස්සන්ට පේනවා පාට මෙතන ස්මූත් කරගෙන ස්ටප් එක වැඩි කරගෙන එම්බොස්ස එකත් වැඩි කරගත්තොත් පාට බලාගන්න පුලන් කොහොද පේන්නේ කියලා මේ වගේ නැතිවෙන්ඩ අපි ස්ටප් කියන එක තුනත්දාගෙන එම්බොස් එක සීරෝ කරගත්ත හම සීරුවටෙන්නේ බින්දු දශම 10 කියල දාගත්ත හම මේ විදිහට අපිට ලස්සන්ට මේක ඇනිමේට් කරගන්න පුළුවන් මේ ෝගලට රිපල් ටෙක්ට ෆෙක්් හදාගන්න පුලන් අප ඊළඟට බලම ඊළඟ ටෙක්ට ෆෙක්් එක හොම හදාගන්න කියලා ඉතින් අපි බලමු කොහම දෙවනි ටෙක්ස්ට ෆෙක්් හදාගන්න කියලා මේක තමා ශයිනින් ටෙක්ස්ට ෆෙක්් එක කියන්න මේ ම ස්ටොක් මීඩියකින් වීඩියෝ කලිප් එක ඩවනෝඩ් කරන තියෙන එක ම දාගන්න ටයිම් ලයින් එකට ඊළඟට අපි ටයිටල් එකක් ගන්න ම ඩිෆෝල් ටයිටල් එකක් ගන්න එකනම් ම ඊට දාගන්න මුලින් අපේ වීඩියෝ ලේරකට හැන් දාගන්නවා මේක මම ටයිප් කරගන්න චානලකින් නම වල්ට අවශ්‍ය ටෙක්ස්ට එක මේකට දාගන්ඩ තාගෙන මම මේක බෝල්ඩ් කරගෙන ටෙක්ස්ට එක සයිස්ක වැඩි කරගන්න 150ට මේ බෝල්ඩ් එක ඇති පස මෙහෙම තියාගෙන මම මෙතන ස්නප් ෂොට් එකක් ගහගන්නවා ඊපස් ම මේක කලක චේන්ච් කරගන්න ස්නප් ෂොට් එක ගහගත්තර පස්සේ අපි මෝකට හිල්ල ම මේක ලෝ කලයක සිලට් කරගන්නවා
පස්සේ ඩිෆෝල් ටයිටල එක මම මෙම දෙවනි ලේරකට දාගන්න ලේඩ මේතිර කියන පස්සේ ස්නප් ෂොට් එකට උඩින් දාගන්න එක ඩිෆෝල් ටයිටල් එකට උඩින් ඊළඟට අපි ස්නප් ෂොට් එක ඩබල් කලික් කරලා යන්න ඕනේ මාස්ක් වලට මාස්ක එක තියෙනවා ඩබල් ලයින් කියලා ඩබල් ලයින් එක මෙහිදුට පස්සෙවා එක මේ සයිස්කට රීසයිස් කරගන්න ඕන් ඒ පස් අපිට පුළුවන් පොටේෂන් එකෙන් පොඩ්ඩක් කොටේට් හදාගන්න මේ විදිහට වල දැකලා ඇති මෙහින්ද මෙහටනවට ශයිනිං එකක් යන විදිහතම මේ ෆෙක්ට එක ඇඩ්වෙන්නේ පස්සේ කී ෆ්‍රේම් එකක් දීලා පොයිෂන් එක මං මේ විදිහට මුලට ගෙනිය නොම එක අපිට පලේඩ්ඩේ මුලට ගෙනියන්න ඕනේ මේ දෙන්න කලින් දීලා පස අපට අවශ්‍ය තැන්ට වෙනකම් අප පලේඩ් එක මෙහම ගෙනිය ඒ පස්සේ කී ෆ්‍රේම් එකක් දීලා අපි පොයිෂන් එක මේක එන් දෙකට ගෙනියන මෙන්න මේකට එන් දෙකටම ගෙනිය ගෙනල්ලා ඕකේ දෙනතකොටට පුළුවන් ප්ලේ කරලා බලන්න මේක කොයි විදිහටද ශයිනිං ෆෙක්් එක පේන්නේ කියලා ඉම්පෙනවල්ට මෙම විදිර ශයින් ෆෙක්් එක වැඩ කරනවා ඉතින් වට පුළ මේ විදිහට ලේසියෙන්ම වෝට ෆෙක්් එක වගේ මේ රිපල් ටෙක්ස්ට ෆෙක්් වගේම ශයිනිං ෆෙක්් එකත් හදාගන්න ඉති මහිත මේ විඩි ගොඩ ගොඩක් වැදගත් පෙන්න්න ඇති කියලා මොකද ටෙක්ස් ෆෙක්් එකක් පල හදාගත්තු මේ දිටවල් පුළ මොකද වීඩියෝස් පොලිටි කරගන්න මොකද ටයිටස්වල්ට වගේ මට කැමතින ටයිස්වල්ටගේ මේ දේවල් යස් කල බලන්න පුළුව එක තින වාලාගේ ක්‍රේටවිට එක මත තමා තීරණය වෙන්නේ ඉතින් මේඩික වැදගත් වනාන අනිවරම ලයිකන කම ශයා කරන්න ඒගේ මත්තක ඇතුව මේ චනක සබස්කප් කරගන්න එතකොට මන්දාන මෙන්න ගරු ගාවටම ගන්න ගන්න පුළන් වෙනවා එන ඉළඟ විඩි හමික අට සුබ දවසක් මම ලජිසානය